එන්නකො මගේ හෙයා ඔයිල් එක හැදෙන විදිය බලන්න. මේ තියෙන්නේ දවස් ගානක මහන්සියෙන් එකතු කරගත්ත ඖෂධීය කොළ වර්ග 30කට ආසන්න ප්‍රමාණයක් තමයි මේ තියෙන්නේ. ඉතින් අපි මේ කොළ වර්ග ටික වෙන වෙනම සෝදලා වෙන වෙනම තියාගෙන වෙන වෙනම තමයි කොටන්නේ. එතකොට අපි ඒ ඖෂධ වල යුෂ වලින් තමයි මේ හෙයා ඔයිල් එක හදන්නේ. මොකද ඒ ඖෂධ අපි කොටලා වෙනම ඒ යුෂ අරගන්නවා. ඖෂධ වර්ග දෙක තුනක් එකට කොටන්නේ නැහැ කොයිම වෙලාවකවත්. ඉතින් මේ ඉන්නේ අපේ නංගි. එයා ඔන්න හෙයා ඔයිල් එකට කොළ ටික කොටනවා. මෙන්න මේ තමයි හෙයා ඔයිල් එකේ අපි අර කොළවල තියෙන යුෂ ටික අරගෙන තියෙන්නේ මේ. ඉතින් ඊට පස්සේ අපි මේකට තෙල් එකතු කරලා දාලා මේක හිඳ ගන්න ඕනි. උදේ පටන් ගත්තාම ඇත්තටම රෑ වෙනකන් කරගෙන යන වැඩක් තමයි මේ හෙයා ඔයිල් එක හිඳින එක. ටිකක් මහන්සි ඒ වුණාට මේකේ ප්‍රතිඵලය ඇත්තටම හොඳයි. ඔයාලගේ කොණ්ඩේ යනවා නම්, කොණ්ඩේ ඝනකමක් නැත්තම්, කොණ්ඩේ අකලට සුදු වෙනවා නම්, ඒ වගේම හිස්හොරි තියෙනවා නම්, කොණ්ඩේ පෝෂණයක් නැත්තම් ඉක්මනට කොණ්ඩේ වවා ගන්න ඕන නම්, කොණ්ඩේ නිරෝගී කරගන්න ඕන නම් මෙන්න මේ හෙයා ඔයිල් එක පාවිච්චි කරලා බලන්න.